කොල්ලෝ එක ෆෝන් එකක් අරගෙන කෙල්ලෝ 10 15කට මැසේජ් යවනවා. වීඩියෝ කෝල් ගන්නවා. කෙල්ලන්ගේ ජීවිතත් එක්ක සෙල්ලම් කරනවා. ඔතන ඉන්න අවංක කෙල්ලෝ ඉන්නවා. ඔය කෙල්ලෝ මේක වංචාවක් කියලා දැනගෙන උඹ මට වංචාවක් කළා කියලා සාප කළොත් වදිනවාමයි. ආයෙ කවදාවත් හිත සැනසෙන වචනයක් කියන ගෑණියෙක් මුණ ගැහෙන්නේ නෑ. කෙල්ලන්ගේ ජීවිතත් එක්ක සෙල්ලම් කරන්න එපා කියලයි මේ පිරිමින්ට කියන්නේ. ඒක එක්ක සෙල්ලම් කරාට කමක් නෑ. දත් විලිස්සා ගත්ත සර්පයෙක් එක්ක සෙල්ලම් කරාට කමක් නෑ. විෂ ගෝර පොළඟෙක් එක්ක සෙල්ලම් කරාට කමක් නෑ. හැබැයි අහිංසක කෙල්ලොත් එක්ක සෙල්ලම් කරන්න එපා. ඒ කෙල්ලන්ගේ ජීවිත අසරණයි. කර්මානුරූපව ඈලා ස්ත්‍රීන් බවට පත් වුණේ. එවුන්ට අපෙන් අසාධාරණයක් වුණොත් ඒක වදිනවා. ඒක වදිනවා..